හොඳ එඩියුකේෂන් ලංකා අපි අදත් ඇවිල්ලා ඉන්න ඕගොල්ලන්ට අලුත් දෙයක් අරගෙන අද අරන් ආවේ ඕගොල්ලන්ට අපි ඇප් එකක් ගැන ඒ තමයි CapCut මේ Android app එකෙන් ඔයාලට වීඩියෝ එඩිට් කරගන්න පුළුවන් වීඩියෝ එකක් ගොඩක් ප්‍රොෆෙෂනල් විදියට PC එකේ තියෙන software එකක් තරමට හොඳ quality edit එකක් දාගන්න පුළුවන් app එකක් තමයි CapCut කියන්නේ අද අපි ඔයාලට කියලා දෙන්න යන්නේ මෙන්න මේ වගේ වීඩියෝ එකක්. ඒ කියන්නේ මෙන්න මේ වගේ 3D වීඩියෝ එකක් එඩිට් කරගන්නේ කොහොමද කියන එක තමයි අද අපි ඔයාලට කියලා දෙන්න යන්නේ. අපි එහෙනම් බලමු මේ වීඩියෝ එක එඩිට් කරන්නේ කොහොමද කියලා. ඒ වගේම අමතක කරන්න එපා এডুকেෂන් ලංකා අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මේ වගේ වීඩියෝ තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. හොඳයි. ඕගොල්ලන්ට තියෙන්නේ Play Store එකට යන්න. වෙනද වගේ Google එකට නෙමෙයි යන්න තියෙන්නේ. මේ පාර Play Store එකට යන්න. Play Store එකට ගිහිල්ලා Play Store එකේ type කරන්න CapCut කියලා. CapCut කියලා ටයිප් කරනකොට ඕගොල්ලන්ට එනවා CapCut app එක මෙන්න මේ තියෙන්නේ මගේ ෆෝන් එකේ දැනටමත් මං ගාව CapCut තියෙනවා මට තියෙන්නේ අප්ඩේට් කරන්න විතරයි ඕගොල්ලන්ට මෙතන අප්ඩේට් කියන තැන ඉන්ස්ටෝල් කියලා තියෙන්නේ CapCut එක ඉන්ස්ටෝල් කරගත්තයින් පස්සේ මේ විදිහට CapCut එක ඕපන් කරගන්න app එක ඔන් කරගත්තයින් පස්සේ ඔයාලට එයි මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් මේ ඉන්ටර්ෆේස් එක ආවම ඔයාලට පේනවා මුලින්ම මේ app එක ගන්න කෙනෙක් නම් ඔයාලට මෙහෙම වෙන්නේ නැහැ මේ ප්‍රොජෙක්ට් ටික තියෙන්නේ මම කලින් කරපු වීඩියෝස් වල ප්‍රොජෙක්ට් ඔයගොල්ලන්ට එහෙම එකක් එන්නේ නැති වෙයි ඊට පස්සේ ඔයාලගේ අලුත්ම එකේ මෙතන new project කියන එක දෙන්න new project කියලා දුන්නාම පස්සේ යන්නේ ඔයාලගේ gallery එකට gallery එකට ගියාන් පස්සේ මෙතන තියෙනවා videos photos ඔයාලා ෆොටෝ දාලා ඒ කියන්නේ අපි හදන්න යන වීඩියෝ එකේ තියෙන්නේ 3D ඒ කියන්නේ ෆොටෝ එක 3D විදිහට හදාගන්න විදියනේ එතකොට ෆොටෝස් තමයි අපිට දාන්න වෙන්නේ ෆොටෝස් වල ගිහිල්ලා මෙන්න මෙතනින් ඔයාලා තෝරගන්න ඔයාලා ෆොටෝ ගන්න කොහෙන්ද කියලා. මෙතෙන්ට ගිහිල්ලා ඔයාලා කැමති ෆොටෝස් ටික තෝරගන්න. මම මෙතනින් මේ ෆොටෝ එක ෆොටෝ ක්වොලිටි එක වැඩි වෙන තරමට 3D ක්වොලිටි එක වැඩි වෙනවා. මේ වගේ ෆොටෝ ටිකක් අරන් මෙතන මෙන්න මේ ටික් එක දාගෙන යන්න. ටික් එක දාගෙන ගිහිල්ලා මෙන්න මෙතන තියෙනවා ඇඩ් ඊට පස්සේ ෆොටෝ ටික ඇඩ් කරන්න. ඇඩ් කරාන් පස්සේ වෙනද වගේම ටයිම්ලයින් එකකට ෆොටෝස් ටික වැටෙනවා. ෆොටෝස් ටික වැටුණාන් පස්සේ මෙතනෙන් ඔයාලට බලන්න පුළුවන් ෆොටෝස් ටික වැල්ලා තියෙන්නේ. මේ විදිහට ප්ලේ වෙනවා. ෆොටෝස් ටික වැන්නෑන් පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මුලින්ම මේ ෆොටෝ එක ක්ලික් කරන්න. ක්ලික් කරලා මේ යට තියෙන ටැබ්ස් එහෙම නැත්නම් මේ යට තියෙන ඕගලන්ට පේන්න මෙතන animation delete remove background style කියලා මෙතනින් ඔයාලට ෆොටෝ එක 3D කරගන්න ඕන එකේ style කියන එකට යන්න style එකට ගියාම මෙන්න මෙතන තියෙනවා baby face 3D zoom big head cartoon මෙතන තව effect වර්ග ගොඩක් තියෙනවා අපි අද දාලා බලමු 3D zoom කියන එක 3D zoom කියන එක දැම්මම මේ විදිහට generate වෙන්න වෙලාවක් ඉල්ලනවා ඒගොල්ලෝ percentage එක ඊට පස්සේ මේක ජෙනරේට් වුණාන් පස්සේ ඔයාගේ ඔය ඇඩ් කරපු ඉෆෙක්ට් එක මේකට දැන් වැල්ලා තියෙනවා ප්ලේ කරලා බලන්න ප්ලේ කරලා බලනකොට පේනවා ඇති ඔයාට මෙතන තියෙන මේ කවුන්ට් එකයි වයලින් එකයි ටිකක් zoom වෙනවා අපි ඊළඟ ෆොටෝ එකකට දාලා බලමු ප්ලේ කරලා බලන්න මේ ෆොටෝ එකේ බෑග්ග්‍රවුන්ඩ් එක ඈතට යනවා ફોකස් වෙච්ච ඒ කියන්නේ මාව zoom වෙනවා ඒ වගේ හැම ෆොටෝ එකකටම ඔයා මේ 3D zoom කියන ඉෆෙක්ට් එක දාගන්න. හැම ෆොටෝ එකකටම දාගන්න. හැම ෆොටෝ එකකම දාලා තව මෙතන ඉෆෙක්ට් තියෙනවා. ඔයා කැමති නම් ඒවත් දාලා බලන්න පුළුවන්. අපි කියලා දෙන්නේ 3D ඉෆෙක්ට් එකක් ගන්න විදිහ විතරයි අද. ඊට පස්සේ මේ ඉෆෙක්ට් එක දාලා හැම ෆොටෝ එකකටම දාගන්න. ඊට පස්සේ හැම ෆොටෝ එකකටම දාගත්තන් පස්සේ වීඩියෝ එක ප්ලේ කරලා බලන්න. හැම ෆොටෝ එකකටම වැල්ලක් තියෙන කියලා ඉෆෙක්ට් එක. හරි වැල්ලා තියෙන්නේ. ඔක්කොම ෆොටෝ ටික බලන්න ඕගොල්ලෝ. ඊට පස්සේ මෙන්න මෙතන ස්ටයිල් කියලා වැල්ලා තියෙන එක ගාව මෙන්න මේ හරි ලකුණු තියෙන ටික් එක දෙන්න. ඊට පස්සේ ආපහු මුලට ආවෙන් පස්සේ ඔයාලට පේනවා ඇති මේ ෆොටෝ දෙකක් මැද්දේ ඒක මැද ක්ලික් කරාන් පස්සේ මේ වගේ ඉෆෙක්ට් එනවා. මේ ඉෆෙක්ට් ටික ආවෙන් පස්සේ මෙතන තියෙනවා මේ තියෙන බේසික් ටික මෙතන කැමරා MG light effect mask මතක තියාගන්න මෙතන තියෙන හැම ඉෆෙක්ට් එකක්ම ගන්න ඔයාලා මේක අනිවාර්යෙන් ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් තියෙන්න ඕනේ. ඉන්ටර්නෙට් කනෙක්ට් කරලා තියාගන්න මේ වගේ ඉෆෙක්ට් එකක් දාලා බලන්න
ඒක ඒ ෆොටෝ එකෙන් අනිත් ෆොටෝ එකට මාරු වෙන්නේ මේ විදිහට. තව ඒවා තියෙනවා. ඔයාලට කැමති සෙට් වෙන එකක් බලලා දාගන්න. මම මේක දාගන්නවා. මෙතන පුළුවන් මේ ෆොටෝ දෙක අතර විතරක් මාරු වෙනවා නම් මෙන්න මෙතන ටික් එක දෙන්න. නැත්නම් හැම ෆොටෝ එකක්ම මාරු වෙනවා නම් apply to all කියන එක දෙන්න. මම apply to all කියන එක දෙනවා. ඊට පස්සේ හැම ෆොටෝ එකක්ම transition වෙන්නේ හැම ෆොටෝ එකක්ම මාරු වෙන්නේ ඒ ඉෆෙක්ට් එකත් එක්ක. 3D zoom එකයි transition එකයි දාලා ඉවරයි. මේකට ලස්සන සින්දුවක් දාගන්න. මෙතන add audio කියන එක දෙන්න පුළුවන්. add audio දුන්නාන් පස්සේ sound වලට යන්න. sound වලට ගිහිල්ලා එතකොට එතන පෙන්නනවා ඒගොල්ලෝ online දෙන සින්දු වගේකුත් තියෙනවා. එහෙම නැත්නම් මෙතන තියෙනවා extract sound from video. මෙතන ඒක දුන්නාන් පස්සේ ඔයාගේ device එකට තමයි යන්නේ. device එකේ ඔයා set කරගෙන තියෙන සින්දුවක් ගන්නවා මේ සින්දුව. මේකේ විශේෂත්වය තමයි ඔයාලා වීඩියෝ එකක් ගත්තත් වීඩියෝ එක MP3 එක විතරක් මේ app එකෙන් ගන්න පුළුවන්. නැත්නම් දැන් සාමාන්‍ය වීඩියෝ එඩිට් කරන හැංගල MP3 එක විතරනේ දාන්න පුළුවන්. මොබයිල් app එකකදී මේකේ ඔයා වීඩියෝ එකක් අරගෙන මේ වීඩියෝ එක මෙතන මෙන්න මේ ටික් එක දාලා import sound only. දැක්කද? તો වීඩියෝ එකෙන් නෑ MP3 එක විතරයි එන්නේ. එතකොට ඒක දුන්නාන් පස්සේ ඔයාගේ ඔඩියෝ එක මෙන්න මෙතෙන්ට එනවා. මේ තියෙන්නේ ඔඩියෝ එක. මේ ඔඩියෝ එකට පස්සේ මෙන්න මෙතන ප්ලස් මාක් එකෙන් ඇඩ් කරගන්න. ඇඩ් කරගත්තාන් පස්සේ සින්දුව පල්ලෙහාට වැල්ලා තියෙනවා. ඒ සින්දුවේ ඔයාට ඕන හරිය. يعني සෙට් වෙන තැනක් තියෙනවනේ සින්දුවේ. මේ සෙට් වෙන තැන ඔයාගේ වීඩියෝ එකට සෙට් කරගන්න. මෙන්න මෙතන ටච් කරගෙන අනිත් පැත්තට ඇදගෙන යනවා. එතකොට වීඩියෝ එක ඔයාලට පේනවා ඇති. වීඩියෝ එක නෙමෙයි ඔඩියෝ එක කට් වෙනවා. ඊට පස්සේ ඔඩියෝ එක මැද්දෙන් අල්ලගෙන ටච් කරගෙන මුලට අරන් එන්න. මේ වීඩියෝ එකේ මුලට. කියන්නේ ඔයාලට මූල ඉඳන්ම සින්දුව යන්න බෑ. ඊට පස්සේ සෙට් වෙන ගණන් මෙන්න මෙතන ස්ප්ලිට් කියලා තියෙන්නේ. මෙන්න මේක ඔබලා කට් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ කැල වැඩක් නැහැ. මෙතනින් ඩිලීට් කරන්න. මේ කැල ආයි ඔබාගෙන ඉඳලා මුලට අරන් එන්න. මුලට අරන් ආවන් පස්සේ දැන් දාලා බලන්න. ඔයාලට සෙට් වෙන විදිහට ඔඩියෝ එක තියෙනවා නම් ඒක තියලා ඔඩියෝ එක එතනට සෙට් කරලා ඔයාලට සෙට් වෙන විදිහට ඔඩියෝ එක සෙට් නම් මෙතනින් ඉවර වෙන තැනින් ඔඩියෝ එක කට් කරන්න. එතන ඔයගොල්ලෝ මේ ස්ප්ලිට් කියන එක දෙන්න. එතකොට කට් කරගත්තා වගේ තමයි. ඊට පස්සේ මෙතනින් මේක ඩිලීට් කරන්න. ඩිලීට් කරලා මේ ඔඩියෝ එක ක්ලික් කරාන් පස්සේ ඔයාලට පේනවා ඇති ඔඩියෝ එකේ විතර වොලියුම් එක අඩු වැඩි කරන්න පුළුවන්. ඒ වගේම ඔඩියෝ එක ෆේඩ් වෙන්නේ. ඒ කියන්නේ වගේ සින්දුව එකපාරට දැන් මේ සද්දට යනවනේ ප්ලේ කරනකොට. ඒක දැන් සින්දුව මුලින්ම ඇහෙනකොට ඒක ෆේඩ් ඉන් කරන්න පුළුවන්. ඒක ඒ වගේම සින්දුව ඉවර වෙනකොට ෆේඩ් අවුට් එකක් දාන්න පුළුවන්. ඒ වගේ ඔයාලට කැමති විදිහට ඒක සෙට් කරගන්න. ඊට පස්සේ ඔයාලට කැමති නම් ආපහු මේ මුලටම ආවයින් පස්සේ බැක් වෙලා මෙතන තියෙනවා තව ටෙක්ස්ට් එකක් දානවා නම් ටෙක්ස්ට් එකෙත් ඉෆෙක්ට් ගොඩක් තියෙනවා මේගොල්ලන්ගේ. ඔයාලා කැමති එකක් දාන්න. අපි এডুকেෂන් ලංකා කියලා දාමු. මේකෙත් තියෙනවා ඉෆෙක්ට්. ඔයාලට කැමති ඉෆෙක්ට් එකක් දාගන්න පුළුවන්. ගොඩක් දේවල් තියෙනවා ඔබලා බලන්න. හැබැයි මේ හැම දෙයකටම ඩේටා ඕනේ. මේ ෆොන්ට් එක ඉස්සරහට එනකොට මේ විදිහට ෆේඩ් වෙලා එන්න දැම්මා. ඒ වගේ ඉෆෙක්ට් තියෙනවා. ආයි අවුට් එකත් මේ විදිහටම දෙන්න. ඊට පස්සේ ඔයා කැමති ඒවා දාගෙන මේක වීඩියෝ එකේ පුරාවටම යන්න ඕන නම් ඒ ෆොන්ට් එක ඒ ටෙක්ස්ට් එක ටච් කරලා මෙන්න මෙතනින් ඉස්සෙල්ලා වගේ මේ සුදු පාට එක මේ අයිනෙන් ආවා ටච් කරගෙන සින්දුවේ ඔයාලට අවශ්‍ය තැනට එනකන් ඇදගෙන යන්න. මේක අවශ්‍ය තැනින් ඕගොල්ලෝ එක නතර කරන්න.
ඊට ප්ලේ කරලා බලන්න. ඔයාලට ඕන තැනින් දාගන්න. ඒක දාගත්තන් පස්සේ ඔයාලගේ වීඩියෝ එක ඔයාලට සෙට් නම් මේක එක්ස්පෝර්ට් කරගන්න පුළුවන්. තව මේකේ ගොඩක් ඔප්ෂන් තියෙනවා. මේ ඉෆෙක්ට් එහෙමත් දාගන්න පුළුවන්, ෆිල්ටර්ස් තියෙනවා. ඒවා ගැන අපි ඉස්සරහට කතා කරමු. තව වැඩ ගොඩක් තියෙනවා මේකේ. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ වීඩියෝ එකේ වැඩ ඔක්කොම එඩිට් කරලා ඉවරයි නම් මේ මෙතන තියෙනවා උඩම තැන තියෙනවා එක්ස්පෝර්ට් එක. ඒ එක්ස්පෝර්ට් එකට ගියාම මේගොල්ලෝ ආනවා ෆ්‍රේම් රේට් එකයි රෙසලූෂන් එක. ආ ෆ්‍රේම් රේට් එක කැමති නම් වැඩි කරන්න. මම 50 විතර දානවා ෆ්‍රේම් රේට් එක. ඒ වගේම මෙතන පෙන්නනවා වගේ ෆයිල් සයිස් එකත්. ඊට පස්සේ එක්ස්පෝර්ට් කරන්න. මේ මොබයිල් ඇප් එකෙන් ඕගොල්ලන්ට ප්‍රොෆෙෂනල් වීඩියෝ එකක් වුණා තරමත් දුරට එඩිට් කරගන්න පුළුවන්. ඇත්තටම හොඳ ඇප් එකක් මේක. ඔයගොල්ලන්ට ගොඩක් වටින ඇප් එකක් වීඩියෝ එඩිට් එකක් කරගන්න පුළුවන්. එහෙනම් එඩියුකේෂන් ලංකා අපි අදට ගිහින් එන්න. ඊළඟ සතියේ ඔයාලට අලුත් වීඩියෝ එකක් අපි අරන් එන්න. එතක අපි සබස්ක්‍රයිබ් කරපු නැති අය අපි සබස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම තව කෙනෙක්ට බලන්න, තව කෙනෙක්ට ඉගෙන ගන්න මේ දේ ෂෙයා කරන්න.